අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත සවසහය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මේ මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් අවධානය දවසේ ප්‍රවෘත්ති සිරස්තල වෙත ගත වූ පැය 24 තුල තවත් කොවිඩ් මරණ තුනක් සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සියයේ සීමාව ආසන්නයට මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවත් 22000 ඉක්මවයි අත්‍යවශ්‍ය කටයුත්තකට හැර බස්නාහිර පළාතෙන් පිටවීම හෝ ඇතුල් වීම සිදු නොකරන්න සෞඛ්‍ය අංශ ජනතාවගෙන් ඉල්ලයි විශ්වවිද්‍යාල විවෘත කිරීමට සුදුසු තත්වයක් නැහැ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම කියයි මෙරට 35 වන පොලිස් ප්‍රතිවරයා ලෙස සීඩී වික්‍රමරත්න මහතා වැඩ අරඹයි වනජීවී ඇමතිගේ ක්‍රියාකලාපයට එරෙහිව වනජීවී නිලධාරීන් වැඩ වර්ජනයක රාමඤ්ඤ මහානිකායේ නව මහානා හිමියන් හට ජනපතිගෙන් සුභාශිංෂණ CID හිටපු අධ්‍යක්ෂ බන්ධනාගාර ගත කිරීම සාධාරණ නැහැ සමගි ජනබල වේගය කියයි මඩකලපුව ශරියා විශ්වවිද්‍යාලය රජයට පවරා ගන්නවා අධ්‍යාපන ඇමති GL පාර්ලිමේන්තුවේදී කියයි ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත මෙරට 35 වන පොලිස් ප්‍රතිවරයා ලෙසපත් වූ සීඩී වික්‍රමරත්න මහතා සිය දොරේ රාජකාරී කටයුතු අද ආරම්භ කළා. වසර දෙකකට ආසන්න කාලයක් වැඩ බලන පොලිස් ප්‍රතිවරයා ලෙස කටයුතු කළ සීඩී වික්‍රමරත්න මහතා අද දින නව පොලිස් ප්‍රතිවරයා ලෙස සිය රාජකාරී කටයුතු ආරම්භ කරනු ලැබුවා. ඒ වෙනුවෙන් සීමිත පිරිසකගේ සහභාගීත්වයෙන් වූ උත්සවයක් අද පොලිස් මූලස්ථානයේදී පැවැත්ුණා. सीडी विक्रमरत्न महता अद दिन सी राजकारी कटियतु आरंभ कले मेरट 35 वन पोलिस पतिवरयाले साई मीट पेरे मुदुहुरे राजकारी कटियतु सिदु कले अनिवार निवाडु यवा सिटीन हिटपु पोलिस पति पूजित जयसुंदर महताई कोलंब विश्वविद्यालयन सह कोतल अवल आरक्षक विद्यालयन उपाधि हिमिकरगेन ऐति सीडी विक्रमरत्न महता 1986 वसरेदी आधुनिक सहकार पोलिस अधिकारी वरेयकु लेस श्रीलंका पोलिसियट एक्व तिबेनवा राज्य अमात्य विमलवीर दिशानायक महता सह वनजीवी निलधारी नतर ईये दिन उनुसुम तत्वयक हटगत्ता हेतुवेन अद दिन वनजीवी दिपार्तमेंतुवट अयत वृत्तीय समिति निलधारीन संकेत वेडवर्जनयक आरंभ कला පොළොන්නරුව ප්‍රදේශයේ ජලගැලුම් නිම්න ජාතික වනෝද්‍යානයේ සංවේදී කලාපයේ වගා කිරීමට සහ කිරිගවයින්ට තනකොළ ආහාරයට ගැනීමට ඉඩ ලබා දෙන ලෙසට රාජ්‍ය අමාත්‍ය විමලවීර දිසානායක මහතා කළ ඉල්ලීමක් එම ප්‍රදේශයේ වනජීවී නිලධාරීන් ප්‍රතික්ෂේප කිරීම හේතුවෙන් ඊයේ දින උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. මෙම සිදුවීමට තම විරෝධතාවය පළ කරමින් වනජීවී දෙපාර්තමේන්තුවට අයත් සියලුම වෘත්තීය සමිතිවල නිලධාරීන් අද සිය රාජකාරී කටයුතු වලින් බැහැරව වැඩ වර්ජනයක් ආරම්භ කළා. මේ අතර අද පැවති මාධ්‍ය හමුවකදී මේ සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතාද මෙලෙස අදහස් පළ කළා. අවුරුදු 40ක් 50ක් 60ක් යෙදිච්ච කිරිහරක් කර්මාන්තේ ගොවි ජනතාවට ඒ අයට තෘණ භූමි වශයෙන් යම් බිම් ප්‍රමාණයක් ලබා දෙන්න ඕන. වනජීවී පනතේ පැහැදිලිව සඳහන් වෙනවා පාරම්පරිකව කරගෙන ගියපු කර්මාන්ත තියෙනවා නම් ගොවිතැන් තියෙනවා නම් ඒවා සඳහා ඉඩ ලබා දිය යුතුයි කියන එක. මේ අතර වනාලි ගැටලුවකට මුහුණ දුන් තඹුත්තේ ගම ප්‍රදේශවාසීන් සහ එයවට ගම්මාන 14ක ජනතාව මෙලෙස වනජීවී නිලධාරීන් වැඩවර්ජනය කිරීමත් සමග ප්‍රදේශවාසීන් දැඩි අපහසුතාවයකට පත්ව ඇති බව පවසනවා. එතෙන්දී විශේෂයෙන් මම ප්‍රකාශ කරන්න ඕනේ ජාතික වනෝද්‍යානවලට හරක් ගියොත් හරක් 1000ක් 2000ක් ගියොත් ඒ ජාතික වනෝද්‍යානවල තියෙන තනබිම් මේ හරක් උලා කනවා. ඒ උලා කෑවට පස්සේ අලින්ට කෑම අහිමි වෙනවා. ඛණ්ඩ දෙයක් නැහැ තනබිම්. ඊගාවට විශේෂයෙන් මහා වනාන්තර කටු වනාන්තර තියෙන අලින්ට ඛණ්ඩ තියෙන තනබිම් පමණයි. එතකොට ඒවා ඛණ්ඩ නැති වුනහම මේ අලි සම්පූර්ණ ගං වදිනවා. ඒ ගං වැදුනට පස්සේ තමයි මේ හානිය වෙන්නේ. ඒ නිසා විශේෂයෙන් වනජීවී දෙපාර්තමේන්තුවේ ගැසස් නිවේදන ඒ වගේම ඒ ප්‍රතිපත්තිය වනජීවී දෙපාර්තමේන්තුවේ තියෙන යාඥා පනන් රාජ්‍ය ඇමතුමා කියෙව්වා නම් එතුමා තේරුම් ගනී අපේ රටේ තියෙන නීතිය. ඒකෝර එතුමා යම් ප්‍රකාශයක් කරනවා මම ඊයේ වීඩියෝ එක බැලුවා. පොතේ නීතිය වැඩක් නැහැ. පොතේ නීතියට අපිට කරන්න බෑ. එහෙනම් ඉතින් මේ රටේ නීතියක් අවශ්‍ය නැහැ. අර කැලේ යුගයේ එහෙම නැත්තම් අපි කියන්නේ කැලෑ නීතිය. මම හිතන්නේ එතුමා එතෙන්දි කිව්වේ කැලෑ නීතිය ගේනවා නම් හොඳයි කියලා. ඉතින් කැලෑ නීතිය ගෙනාවා කියන්නේ අපි බලාපොරොත්තු වෙච්ච දේ අපේ රටට වෙන්නේ නැහැ.
විශ්වවිද්‍යාල පද්ධතිය විවෘත කිරීමට ගැටලුවක් නොමැතිවත් පවතින තත්ත්වයේ හමුවේ විශ්වවිද්‍යාල ළමුන්ට වෛරසය ආසාදනය වූහොත් එය රටට දරාගත නොහැකි තත්ත්වයක් වනු ඇති බව මහාචාර්ය සම්පත් අමරතුංග මහතා පවසනවා. ඒ පෙරාදිනිය විශ්වවිද්‍යාලයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් අපේ විශ්වවිද්‍යාල පද්ධතිය ගත්තොත් අන්තර්ජාලය ඔස්සේ දරුවන්ට ඉගෙනනවා. ඒ නිසා ඒ තිබිච්ච අධ්‍යක්ීම් එක්ක जून मासे वेद्दी लमाइंट विभाग पवत्वा विभाग पवत्तंड लबुने गेदरती उगन्न पुनिसा एतकोट सेप्टेंबर मासे वेद्दी मे गेटलु पेननगिला अद तत्त्वे वेद्दी अपे मे सति तुनट नवंबर मासे अपि पांति पवत्तल तीनवा हेत्त दाह मे विश्वविद्यालय पद्धतिय तुल एत्तटम अपिट विवृत किरीम संबंध अद गेटलुवक् नै मोकद हेतुव दरुवंट अपि अध्यापन कटियुतु करगेन यन निसा नमुत पासल पद्धतिय वगे नेमे विश्वविद्यालय पद्धतिय गत्ताम विश्वविद्यालय पद्धति तीन सुविशेषी लक्षण तमाइ धर्व गुडक नेवासिक देवर्धनपुर विश्वविद्यालय हद्दास नेवासिक मे हद्दास तीन पोदुपासुकम समहर नेवासिकागार टापिकिया संकीर्ण कियला एक नेवासिकागार संकीर्ण एक दिदहकट आसन्न शिष्य शिष्यावन संख्या वक नेवासिक इन्नो एनिसा मेवेनि बोवेन रोग्या रटे तीन अवस्था वक शिष्यो दिदह इन नेवासिकागारेकट इवेनी ओदुरक अति उनोत मंगितने कापे रटकटवत दरागन्न बै ए निसा तमाइ दरुवंट गेदल तियला उगन्नगेन यन कटियुतु करन्ने कोविड-19 वायरस आसादने वी मेरट सिदुवु तवत् मरण तुनक पिलिबंद ये रात्रियेदी वार्ता वुना ए अनुव मेरट समस्त कोविड मरण संख्याव 99ක් दक्वा इहल गोस्स ऐति बवयि राज्य प्रवृत्ति डिपार्टमेंटुव निवेदने कले මේ අතර අද පස්වරුව වන විට COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් 250 දෙනෙකු පිළිබඳවද වාර්තා වුණා. COVID-19 වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ තවත් මරණ තුනක් පිළිබඳව ඊයේ රාත්‍රියේදී වාර්තා වුණා. එලෙස මියගිය පුද්ගලින් අතරට කොළඹ අට ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 87ක පිරිමි පුද්ගලෙක් ඇතුළත් කොළඹ ජාතික රෝහලේදී මොහු ඊයේ දින මියගොස් ඇති අතර මරණයට හේතු ලෙස දැක්වෙන්නේ COVID-19 ආසාදනය සමග බැක්ටීරියා ආසාදනයක් සහ නිදන්ගත පෙනහළු රෝගයක් උත්සන්න වීමයි. බම්බලපිටිය ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 80ක පිරිමි පුද්ගලෙක්ද මියගොස් ඇති අතර ඔහු COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමෙන් පසු මුල්ලේරියාව මූලික රෝහලේදී ප්‍රතිකාර ලැබමින් සිටින අතරතුර පසුගිය නොවැම්බර් මාස 25 වන දින මියගොස් තිබෙනවා. මරණයට හේතු ලෙස දැක්වෙන්නේ අධික රුධිර පීඩනය, නියුමෝනියා තත්ත්වය සහ COVID-19 වෛරසය ආසාදනය සමග ඇති වූ හෘදයාබාධයක්. පෑලියගොඩ ප්‍රදේශයේ පදිංචි 73 හැවිරිදි කාන්තාවක්ද කොළඹ ජාතික රෝහලේදී පසුගිය නොවැම්බර් මාස 23 වනදා මියගොස් තිබෙනවා. මරණයට හේතු ලෙස දැක්වෙන්නේ අධික රුධිර පීඩනය, දියවැඩියාව සහ COVID-19 ආසාදනය සමග ඇති වූ ආඝාතයයි. ඒ අනුව මෙරට සමස්ත COVID මරණ සංඛ්‍යාව 99ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. කෑගල්ල මහරෝහලේ සේවය කළ හෙද නිලධාරිනියකටද COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඒ හේතුවෙන් ඇගේ සමීපතම ආශ්‍රිතයින් PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමටයි සෞඛ්‍ය අංශ කටයුතු කළේ. මහනුවර ජාතික රෝහලේ හෙදියන් දෙදෙනෙක්ද COVID ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. මේ තත්ත්වය ඇතුළේ අපේ උගුර කන නාසය පිළිබඳව සායනේ රෝහලේ අනිකුත් කටයුතු සාමාන්‍ය පරිදි කෙරීගෙන යනවා. නමුත් මම හිතන්නේ මේ තත්ත්වයත් එක්ක අපේ කාර්ය මණ්ඩලයේ දෙදෙනෙකුට ආසාදනය වීම හේතු කරගෙන නැවතත් අපි බලන්න ඕනේ අපි තවත් මොනවද අපේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ ආරක්ෂාව සඳහා ගත යුතු පියවර කියලා. මදම් පීහා ආරච්චි කට්ටෝ යන ප්‍රදේශවලින්ද කොවිඩ් ආසාදිත පුද්ගලින් දෙදෙනෙකු ඊයේ රාත්‍රියේදී හඳුනා ගැනුණා. ඒ අනුව ඔවුන් ප්‍රතිකාර කටයුතු සඳහා යොමු කිරීමටයි සෞඛ්‍ය අංශ කටයුතු කළේ. සීතාවක අපනයන කලාපයේ කර්මාන්ත ශාලා තුනක පුද්ගලින් 12 දෙනෙකුටද කොවිඩ් 19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඔවුන් යහල්වත්ත, කුරුවිට, ඇහැලියකොට, කිරියල් හා රුවන්වැල්ල ප්‍රදේශවල පදිංචිකරුවන්. බස්නාහිර පළාතේ රැකියාවල නිරතව සිට දීපවාලී උත්සව සමය වෙනුවෙන් පසුකීතා භගවන්තලාව ප්‍රදේශයට පැමිණි 5 දිනකට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව ඊයේ දිනේ සිදු කළ PCR පරීක්ෂණ වාර්තා අනුව තහවුරු වී තිබෙනවා. එසේම COVID-19 වෛරසය ආසාදනය වූ 28 හැවිරිදි 1 රුපියකු තම ත්‍රීරෝද රථයෙන් ස්ථාන කිහිපයක සැරිසරමින් සිටියදී භගවන්තලාව පොලිසිය නිලධාරීන් සහ භගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ නිලධාරීන් එක්ව අදාළ පුද්ගලයා වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු කිරීමට ඊයේ රාත්‍රියේදී කටයුතු කළා.
ඔහු කොළඹ හෙට්ටි වීදියේ ප්‍රදේශයේ රැකියාවක නිරතව සිට ඉකුත් දින දීපවාලී උත්සවයෙන් පසු භගවන්තලාව පොලිස් වසමට අයත් තෙරේසියා වතුයාගේ මොරා කොටසේ තම නිවසට පැමිණීමෙන් අනතුරුව භගවන්තලාව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් විසින් ඔහු ඇතුළු ඔහුගේ පවුලේ සමාජිකයින් සුව නිරෝධායන්ට යොමු කිරීමට කටයුතු කර තිබුණා। රත්නපුර පොලිසියේ සේවයේ නියුතු උප පොලිස් පරීක්ෂකවරයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා। පසුගිය 25 වනදා ඔහු ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන ඇති අතර ඒ හේතුවෙන් ඔහුගේ බිරිඳ සහ දරුවන් දෙදෙනා සොය නිරෝධායනය සඳහා යොමු කිරීමටයි සෞඛ්‍ය අංශ කටයුතු කරේ। එසේම ඔවුන්ගේ PCR පරීක්ෂණ සිදු කිරීමටද සෞඛ්‍ය අංශ කටයුතු කළ අතර එහිදී එක් දරුවෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවටයි තහවුරු වී ඇත්තේ। මඩකලපුව කාත්තන්කුඩු ප්‍රදේශයේ ගැබිනි කාන්තාවක් ඇතුළු දෙදෙනෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා। අදාළ ගැබිනි කාන්තාව මීට පෙර කොරෝනා ආසාදනය වූ ආර්යම්පති ඔලිකුලම්හි පදිංචි කාන්තාවක් සමග කොළඹ සිට පෞද්ගලික බස් රථයකින් කාත්තන්කුඩියට පැමිණ තිබුණා। ඒ හේතුවෙන් එම ගැබිනි කාන්තාව නිරෝධායනය කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කළ අතර ඉනනතුරු සිදු කළ PCR පරීක්ෂණයකින් තහවුරු වී ඇත්තේ අදාළ ගැබිනි කාන්තාවට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවයි। මෙතර කිලිනොච්චිය චිඩත්තපලේ යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ වෙත ගමන් කරමින් තිබූ බස් රථයක් අනතුරට ලක්ව තිබෙනවා। ලෙබනනයේ සිට මෙරටට පැමිණි ශ්‍රී ලාංකිකයින් ප්‍රගත් බස් රථයක් මෙලෙස අනතුරට පත්ව ඇති බවයි පලේ පොලිස් ස්ථානාධිපතිවරයා අපගල විමසීමකදී සඳහන් කළේ। අනතුරින් පුද්ගලින් 17 දෙනෙකු තුවාල ලබා ඇති අතර බරපතල තත්ත්වයේ පසු ඌ රියදුරු ඇතුළු කාන්තාවක් දෙදෙනෙක් යාපනයේ ශික්ෂණ රෝහල වෙත ඇතුළත් කෙරුණා। රියදුරට නිින්දයාම හේතුවෙන් මෙම බස් රථය මාර්ගයෙන් ඉවතට පැන අනතුරට පත්ව ඇති අතර පළේ පොලිසිය විසින් අනතුර සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන කටයුතු ආරම්භ කර තිබෙනවා। මේ අතර මධ්‍යම තැපැල් හුවමාරුවේ තැපැල් මෙහෙයුම් කටයුතු පූර්ණ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් පියවරෙන් පියවර යථාතත්වයට පත්වෙමින් පවතින බව තැපැල් දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පවසනවා। ඒ අනුව මධ්‍යම තැපැල් හුවමාරුවේ සියලුම අංශයන් සම්පූර්ණ ධාරිතාවෙන් ක්‍රියාත්මක කිරීම නොපමාව ආරම්භ කළ යුතු හේයින් මෙතෙක් සේවයට වාර්තා කර නොමැති හුදකලා කර ඇති ප්‍රදේශයන් හැර අනෙකුත් ප්‍රදේශවල පදිංචි කාර්ය මණ්ඩල සමාජිකින් වහාම තම සේවා අංශයේ සහකාර අධිකාරී අමතා එම උපදෙස් අනුව සේවයට වාර්තා කිරීමට කටයුතු කළ යුතු බවයි තැපැල්පති රංජිත් ආරිරත් මහතා නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ। COVID-19 වෛරස හේතුවෙන් විදේශගතව සිර වී සිටින සංක්‍රමණික සේවකයන් ආරක්ෂිතව මෙරටට ගෙන්වා ගැනීමට ස්විට්සර්ලන්ත රජය සහ සංක්‍රමණ පිළිබඳ ජාත්‍යන්තර සංවිධානය සහාය ලබා දී ඇති බව සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා। ඒ අනුව මෙරටට පැමිණෙන විදේශගත සංක්‍රමණික සේවකයන් සඳහා සිදු කරනු ලබන PCR සංඛ්‍යාව වැඩි කිරීම සඳහා කරුණායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපලේ ස්ථාපිත කිරීමට නවීන තාක්ෂණින් ස්වයංක්‍රීය RT-PCR පරීක්ෂණ යන්ත්‍රයක් හා පරීක්ෂණ කට්ටල 39,000ක් ලබා දීමට ස්විට්සර්ලන්ත රජය සහ සංක්‍රමණ පිළිබඳ ජාත්‍යන්තර සංවිධානය කටයුතු කරනු ඇති බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය පවසන්නේ। ඒ අනුව සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය වෙත රුපියල් මිලියන 150කට අධික එම ව්‍යාපෘතියට අදාළ පරීක්ෂණ කට්ටල අද දින සෞඛ්‍ය අමාත්‍යාංශයේදී සංකේතවත්ව ප්‍රදානය කෙරුණා। ඒ ශ්‍රී ලංකාවේ ස්විට්සර්ලන්ත තානාපති ඩොමිනික් ෆර්ග්ලි මහතා සහ සංක්‍රමණ පිළිබඳ ජාත්‍යන්තර සංවිධානයේ මෙහෙයුම් ප්‍රධානී සරට් ඩෑෂ් යන මහතුරුන් විසින් මේ අතර පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පැවති මාධ්‍ය හමුවකදී මෙලෙස අදහස් පළ වුණා। තවදුරටත් කොළඹ නගරයටත් කොළඹ නගරයෙන් පිටතටත් ජනතාව සංක්‍රමණය වීම නොකඩවා සිද්ධ වෙනවා। විශේෂයෙන්ම මේ දැඩි අවදානම් කියන ප්‍රදේශවල හරහා ජනසංසරණය අපි පරිමේට පාලනය කළත් මේක තවත් දිගටම සිද්ධ වෙනවා। ඒ නිසාම මේ දිවයිනේ විවිධ ප්‍රදේශ වලින් රෝගීන් මතුවෙනවා। ඒ මූලාශ්‍ර හොයාගෙන යනකොට බොහෝ දෙනෙක් නැවත බතාවක් බලනකොට කොළඹ නගරයේ බස්නාහිර පළාත සිට ඒ පළාත්වලට ගිය අය බව හඳුනාගෙන තියෙනවා। ඒ අයගෙන් තමා මේ රෝගේ පැතිරිලා තියෙන්නේ। ඒ නිසා අපි මේ අවස්ථාවේදී ජනතාවගෙන් විශේෂයෙන් ඉල්ලීමක් කරන්න අවශ්‍ය වෙනවා। කොළඹ නගරය බස්නාහිර පළාත අත්‍යවශ්‍ය හේතුවක් නැසුව තුළු වීමටත් ඒගෙම මේ පළාතෙන් පිට වෙලා අනෙක් පළාත්වලට යෑමෙනුත් වලකින්න කියලා। මොකද මේක නීතියක් දාලා ඇඳිරි නීතිය දාලා ලොක්ඩවුන් කරලා නවතනවට වඩා අවශ්‍ය වෙන්නේ අපේ අවශ්‍යතාවයකට හදිසි දෙයකට යෑමට අවශ්‍ය කරන ඉඩකඩ තබා ගනිමින් අනවශ්‍ය ලෙස ඒ සංචරණය කිරීම අවම කර ගැනීමෙන් මං හිතනවා මේ රෝගය තවත් ප්‍රදේශවල නැවත පුකුරු ඇතිවීම වළක්වන්න ඒ වගේම දැනට පුකුරු මතුවී පාලනය කරගෙන යන ස්ථානවල ඒ පාලනය කරගෙන යෑමටත් පහසු වෙයි කියලා සහයෝගය අපිට දැක්වුවොත්
කිසිම රජයේ රෝහලකින් කිසිම අවස්ථාවකදී මේ මරණයට පත් වුණු රෝගීන්ගෙන් මුදල් අය කිරීමක් කරන්නේ නැහැ අවසාන කටයුතු කිරීම සඳහා අවශ්‍ය පහසුකම් ලබා ගැනීම සඳහා නමුත් මේ පෙට්ටිය ලබා ගැනීම එවැනි වැඩ කටයුතු සඳහා මුදල් අවශ්‍ය වෙනවා මේ මුදල් බොහෝ වෙලාවට ඥාතීන් තමයි ඒක වීදම් කරන්නේ මල් ශාලාවක් හෝ ඒ අදාළ ආයතනයක් අරහා සිදු වෙනවා මිසක් ඒක සඳහා රෝහල විසින් කිසිසේත් මුදල් අය කරන්නේත් නැහැ ඕන්න එතෙන්ට යොමු කිරීමක් කරන්නේත් නැහැ රෝහල මගින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ශ්‍රී රාමඤ්ඤ මහානිකායේ අභිනව මහානායක අතිපූජ්‍ය මකුලෑවේ විමල නාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා රාමඤ්ඤ මහානිකායේ අභිනව මහානායක අතිපූජ්‍ය මකුලෑවේ විමල නාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා උන්වහන්සේ වැඩවෙසෙන මීරිගම මිනියොලුව විද්‍යාවාස පිරිවෙන වෙත අද පෙරවරු වේගිය ජනාධිපතිවරයා අභිනව මහනාහිමියන් වෙත සිය සුභාශිංසන පුද කළා ශාසනික ආගමික සහ ජාතික වශයෙන් රාමඤ්ඤ මහානිකායෙන් සිදුවන සේවය අගය කළ ජනාධිපතිවරයා එම මෙහෙවර අඛණ්ඩව කරගෙන යාමට තමාගේත් රජයේත් පූර්ණ සහය ලැබෙන බව මෙහිදී ප්‍රකාශ කළා මහනාහිමියන්ට චිරජීවනය ප්‍රාර්ථනා කළ ජනාධිපතිවරයා විශේෂ සටහනක් සමග සමුරු සටහන් පොතේ අත්සනක්ද තැබුවා ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අනුනායක අතිපූජ්‍ය නදගමුවේ විජය මෛත්‍රී හිමි ඇතුළු මහා සංඝරත්නය කිහිප නමක් මෙම අවස්ථාවට වැඩම කර සිටියා පාර්ලිමේන්තු අද පෙරවරුවේදී රැස් වුණා. එහිදී වාචික පිළිතුරු අපේක්ෂාවෙන් යොමු කළ ප්‍රශ්න කිහිපයකට විෂයභාර අමාත්‍යවරුන් මෙලෙස පිළිතුරු ලබා දුන්නා. මඩකලපුව ශරියා විශ්වවිද්‍යාලය රජයට පවරා ගැනීමට කටයුතු කරන බව මෙහිදී අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සඳහන් කළා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී කාවින්ද ජයවර්ධන මහතා යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු සපයමින් චර්යා විශ්වවිද්‍යාලය පිළිබඳව ප්‍රශ්නය මම අහනවා. බැටිකලෝ කැම්පස් ප්‍රයිවට් ලිමිටඩ් වගකීමෙන් සීමා සහිත සමාගමක් වශයෙන් 2016-2029 දින සංස්ථාගත කර ඇත. මෙම ආයතනයේ පැවැත්මට නියමිත පාඨමාලා අතර ශරියා නීතිය පිළිබඳ පාඨමාලා කෝ ඇතුළත් කරලා තියෙනවා. දීලා තියෙන නම තමයි බැචුලර් ඔෆ් ආර්ට්ස් ඉන් ශරියා ඉන් ඉස්ලාමික් ස්ටඩීස්. වත්මන් රජයේ ස්ථාවරයේ පාදි පිරිනැමීමේ ආයතනයක් ලෙස අපි පිළිගැනීම සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරන්න තියෙනවා. හිටපු ආණ්ඩුකාරවරයාගේ විශ්වවිද්‍යාලය රජයට පවර ගන්නවද කියන එක මම දැනගන්නට කැමතියි. මේ වැඩිපුර ශිෂ්‍යයන් ඇතුළත් කිරීම සඳහා යටිතල පහසුකම් අවශ්‍ය වෙනවා. ඉතින් මේ නිසා අපි අදහස් කරනවා මේ විශ්වවිද්‍යාලයේ සම්පත් ඒ සඳහා පාවිච්චි කරන්න. උපාධි පිරිනැමීමට ඒ ආයතනයට කිසිම බලයක් අපි පවරන්නේ නැහැ. මේ විශ්වවිද්‍යාලය රජයට පවර ගන්නවද නැද්ද කියන එක විතරයි මම අහන්නේ. රජයට පවරාගෙන විශ්වවිද්‍යාලවලට ඇතුළත් කරන ළමයින්ගේ ප්‍රයෝජනය සඳහා ඒ ක්‍රමවේද කොයි විශ්වවිද්‍යාලයටද සම්බන්ධ කරන්නේ? මේ පිළිබඳ අවසාන තීරණයක් නැහැ. දිලිවෙක පෞද්ගලික ආයතනයක් හැටියට අපි තියන්නේ නැහැ මේ විශ්වවිද්‍යාලේ පාඨමාලාවක් හැටියට ශර්යා නීතිය ඇතුළත් කරලා තියෙනවා අනිකුත් පෞද්ගලික විශ්වවිද්‍යාලවලට මේ ශර්යා නීතිය ඉගැන්වීමට මේ රජය ඉඩකඩ ලබා දෙනවද කියන එක මම දැනගන්න කැමතියි 2015 වෙනි පස්සේ විදේශීය කතිකයන් ආවන් එයාපෝර්ට් එකේදී ඔන්න රයිවල් වීසා දුන්නා අපේ කාලේ එහෙම කළේ නැහැ බුද්ධි අංශය හා ආගමන විගමන දෙපාර්තමේන්තුව අතර ඉතාමත් සමීප සම්බන්ධයක් තිබුණා ඒවා ඔක්කොම අඩාල කළා ඒකේ අස්වැන්න තමයි දැන් වපුරන්නේ මේ සභාවට කියන්නේ ශරියා නීතිය මේ රටේ උගන්වන්න දෙනවද නැද්ද කියන එක මේ රජය ශරියා නීතිය හෝ මොකක් වුණත් මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූලව අපි හොයලා බලන මොන විෂයක් වුණත් විෂය නම නෙමෙයි වැදගත් වෙන්නේ ඔබතුමාලා තාම අධ්‍යයනය කරන අවුරුද්දක් මේ රටේ බලයට අවිලා ශරියා නීතිය මේ රටේ උගන්වන්න දෙනවද නැද්ද කියන එක පිළිබඳව විශ්වවිද්‍යාලවල හෝ වෙනත් ආයතනවල 2015 ට ඉස්සෙල්ලා මෙහෙම කිසිම ප්‍රශ්නයක් තිබුණේ නැහැ ඔබතුමන්ලා ඇති කරපු ප්‍රශ්නේ විසඳීමට තමයි අපි දැන් උත්සාහ දරන්නේ ශරියා විශ්වවිද්‍යාලය ආරම්භ කර එකට මුල්ගල තිබ්බ ඔබතුමාලගේ ආණ්ඩුව කාලේ මේ පැත්තට බෝලේ පාස් කරන්න එපා දැන් ඔබතුමාල්ලා බලයේ ඉන්නේ එදා තිබිච්ච යන්ත්‍රණය චේතනාන්විත විනාශ කළා ඔබතුමාට කියන්න බෑ නේ ඒක එහෙම නෙවෙයි කියලා කොයි රටේද ප්‍රීචර් කෙනෙකුට කිසිම විභාගයකින් තොරව එයාපෝර්ට් එකට ආවම වීසා එක ඔබතුමාට කියන්න කිසිම රටක එහෙම ඉඩ දෙනවද අපි මේවා එකකටවත් ඉඩ දෙන්නේ නැහැ මම අහන්න කැමති මාසකට රුපියල් 5000 පරිත්‍යාගය තව ඉදිරි මාස කීපයකට ලබා දෙන්න කටයුතු කරනවා නිරෝධානය කළ පවුල් වලට සතියකට රුපියල් 5000ක බඩු මල්ලක් තමයි ලබා දෙන්නේ ඒ අනුව තමයි අර 10000
සංඛ්‍යාව වැඩ උනේ සති දෙකකට අවශ්‍ය ප්‍රමාණයට මේ තත්ත්වය තව ඉදිරියට පැවතුනොත් සහන ලබා දෙන්න කටයුතු කරනවා සති දෙකක් සඳහා තමයි 10 ලබා දුන්නේ ඒතර ඒකෙන් ගම්මෙවන්නේ බැරි වෙලාවත් සති 4ක් කරා මේක ගෙනිච්චාම ඒතර මාසෙට 20000 කියන එක ඔබතුමා පිළිගන්නවනේ නිරෝධානයට ලක් වෙච්ච අයට ඔවුන්ගේ නිවසෙන් බැහැර වෙන්න බෑ පරිභෝජනයට අවශ්‍ය බඩු ලබා දීම රජයේ වගකීම ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මැතිතුමා කොවිඩ් ආසාදනයට ලක් වෙලා මහරසිට ගල්ලෑල්ල බල ප්‍රදේශයේ නිරෝධායන කඳවුරකට ගෙනහිලා තිබෙනවා ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මැතිතුමාගේ සෞඛ්‍යමය තත්ත්වයක් ආරක්ෂමය තත්ත්වයක් අවබෝධ කරගෙන එතුමාව IDH රෝහලට යවන්නට කටයුතු කරන්නයි කියලා මම ඒ මානුෂීය ඉල්ලීම මේ අවස්ථාවේ කුමන අභියෝග පැමිණියද රට සංවර්ධනය කරා ගෙන යාමට වත්මන් ආණ්ඩුව කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය අනුරාධ ජයරත්න මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී අපි දැක්ක අපේ අනුර කුමාර දිසානායක මන්ත්‍රීතුමා කියනවා මේ වාරි පද්ධතිය කඩාගෙන වැටිච්ච එක පිළිබඳව. අපි සිහිපත් කරන්න ඕනේ 2004-05 අවුරුද්දේ මේ රටේ කෘෂිකර්ම අමාත්‍යවරයා හැටියට හිටිය අනුර කුමාර දිසානායක මන්ත්‍රීවරයා. එතුමා වැව් 10000ක් හදනවා කියලා එතුමා හදන්න පුළුවන් උනේ 800 ගණයි කියලා එතුමා ඊයේ දිනේ පාර්ලිමේන්තුවේම ප්‍රකාශ කරා. එහෙමනම් මේ ලංකා ඉතිහාසයේ අසාර්ථකම කෘෂිකර්ම අමාත්‍යවරයා තමයි ඊයේ දිනේදී වාරි මාර්ග අමාත්‍යවරයාටත් කෘෂිකර්ම අමාත්‍යවරයාටත් උපදෙස් දෙන්න කටයුතු කරේ. ඒ වගේම තමයි රංජිත් මන්දුම බණ්ඩාර හිටපු අමාත්‍යවරයා කියනවා මේ රටේ සහල් අස්වැන්න වැඩි කරගන්න එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව කරපු ඒ විප්ලවය පිළිබඳව මහ දීර්ඝ වශයෙන් එතුමා කතා කරා. හැබැයි එතුමාට මතක නැහැ එදා යහපාලන ආණ්ඩුව වෙලාවේදී ආර්ථික කමිටුව හදලා රනිල් වික්‍රමසිංහ මහත්තයා මොනවද තීරණය කරේ අස්වැන්න වැඩි වෙනවා නම් මහවැලිය ඇල දිගේන වතුර ටික අඩු කරන්න කියලා තමයි එතුමා උපදෙස් දුන්නේ. වතුර කප්පාදු කරලා හරි අස්වැන්න පහලට ගේන්න කියලා එදා කියපු රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව හිටපු කැබිනට් අමතිවරයෙක් තමයි අපේ කෘෂිකර්ම අමාත්‍යවරයාට උපදෙස් දුන්නේ. ඒ වගේම තමයි සජිත් ප්‍රේමදාස මහත්තයා. අපි පාසල් පිළිබඳව කතා කරනකොට එතුමා කිව්වේ මොකද්ද? මේ පාසල් ටික අරින්න කොහොමද මේ කොරෝනා විවසනේ මේ විදිහට පැතිරිලා තියෙද්දි කියලා. හැබැයි ඉංගලන්තයේ ගත්තොත් මීට වැඩිය පැතිරිලා තිබිලා ඉංගලන්තේ තියෙන ඒ සියලුම විශ්වවිද්‍යාල වේවා පාසල් වේවා අද කටයුතු කරගෙන යනවා. ඒ නිසා බොහොම පැහැදිලිව කොරෝනා මර්ධන වැඩපිළිවෙල කරගෙන යන ගමන්ම මේ රටේ ආර්ථිකය මේ රටේ දියුණුව මේ සියල්ල එකට ඒ විදිහට මොන අභියෝගාවත් අපි ඉදිරියට ගෙනගෙන යන්න සූදානම්. ශානි අබේසේකර මහතා බන්ධනාගාරගත කිරීම සාධාරණ ක්‍රියාවක් නොවන බව පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ශානි අබේසේකර මහත්මිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂකතුමාද අත්අඩංගුවට අරන් තියෙනවා. මහන්නේ මේ රටේ පොලිසිය අපරාධ පරීක්ෂණයට සම්බන්ධ අයට කළ තර්ජනයක් නෙවෙයිද මේක? රිමාන් සිරගෙදර ඉදදී එතුමාට කොවිඩ් හැදිලා තියෙනවා. මහන කොවිඩ් ආසාදිතෙක් නම් ඒ ආරක්ෂාවේ රටේ වෛද්‍ය ප්‍රතිකාර දෙන්න කොවිඩ් ආසාදිතේ කිලෝමීටර් 200 ගානක් එහා පැත්තේ එතුමා ගිනියලා තියෙනවා වැලි කන්දර අරන් ගිහින්. මම කොවිඩ් ආසාදිතේ මෙහෙම ගිනියනවාද? මේක අපි දකින්නේ පළිගැනීමක් විදියට. අපි ආණ්ඩුවට කියනවා ශානි අබේසේකර මේ හිටපු රහස් පොලිසිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂකවරයාගේ ජීවිතය ගැන ආණ්ඩුවක් කියන්න ඕන. හිටපු නියෝජ්‍ය පොලිස්පතිවරේ අත්අඩංගුවට අරගෙන නඩු කටයුතු කළා 2015 දී එතුමාට එම බරදකරු වෙලා සිරදඬුවම් නියම වෙලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් සාක්ෂි ඉදිරිපත් කරපු සැකකරුවන් විසින් කරන ලද පාපොච්චාරණයක් දැන් අවුරුදු 6කට පස්සේ ඒ පාපොච්චාරණය කරේ බලපෑම් මත කියලා. ඒ අනුව තමයි මේ අත්අඩංගුවට ගැනීම සිදු කළා තියෙන්නේ. වෙච්ච යම් අපරාධයක් වෙනුවෙන් හරි දේ කරන්න කටයුතු කරපු ශානි අබේසේකර මහත්තයාව ඉලක්ක කරගත්තේ ඇයි මේ හිටේ හැටිය? මේ බලවත් ඕනම කෙනෙක්ගෙන් ඉල්ලීමක් කරන්නේ මේ සම්බන්ධයෙන් දෙපාරක් හිතලා බලන්න. ඕනෑම ජනාධිපතිවරයෙක් ඕනෑම ආණ්ඩුවක් පත් වෙන්නේ රටේ අයිතිකරුවන් හැටියට නෙමෙයි රටේ බාරකරුවන් හැටියට පමණයි. අයවැය කාර්ක සභා අවස්ථා විවාදයේ පස්වන දිනේ ආදයි මේෙහිදී පළ වූ අදහස් කිහිපයක්. ඉඩම් පිළිබඳ අනෙකුත් නීති අනපනත් සංශෝධනයට පෙර ජාතික ඉඩම් හා පරිහරණ ප්‍රතිපත්තියක් සකස් කරලා අනුමත කර ගැනීම වඩාත් සුදුසුයි. අද කුඩා තේවතු හිමියෝ තමයි රටේ තේරී නිෂ්පාදනයේ ප්‍රධාන කොටස්කරු. නැවත වගාවට දෙන සහනාධාරය හෙක්ටාරයකට දෙන්නේ ලක්ෂ 5යි. මේ මුදල නම් ඇමතුමනි කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ. අපේ රටේ තේ නිෂ්පාදනය ප්‍රමාණාත්මකව 5 යමින් තිබෙනවා. ඒ කසල තේ කියන වචනයම කර්මාන්තයෙන් බිහිවෙච්ච වචනයක්. ලංකාවේ තේ පිළිබඳව තාම නරක නාමයක් ඇති කරන්ට මේ වචනය බලපාලා තිබෙනවා. අපි ඉදිරියේදී මේ වචනය අපේ ශබ්දකෝෂේ නිවත් කරනවා වගේම
වගේම අපි ප්‍රතිසකසුම් තේ කියන නාමයේ යටතේදී ගුණාත්මක භාවයෙන් ඉහළ නැවත නිස්සාරණය කිරීමක් පමණක් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි රටක් විදිහට තවමත් අසමත් වෙලා තියෙනවා. රට වගේ අටගුණයක් සාල සාගර කලාපයක් තිබිලත් රට අභ්‍යන්තරයේ මිරිදිය ජලාශ ගණනාවක් තිබිලත් අපේ රටේ දීවර කර්මාන්තය රටේ ප්‍රධාන ආදායම් මාර්ගයක් බවට පත් කරගන්න. තියෙන දීවර වරායවලත් ඇත්තටම පහසුකම් නැහැ. බහුදින යාත්‍රා වලින් විශාල මාළු ප්‍රමාණයක් අල්ලන් ආවා. ඒ ටික ගබඩා කරන්න අපිට සීතාගාර පහසුකම් නැහැ. ජයන්ත කරුණාතිලක අපි හිටවෙ මෙතුමා කිව්වාගේ ඉඩම් සංවර්ධන ආඥා පනත දැන් යල් පැන ගිහිල්ලා තියෙනවා. මේ වෙනකොට ඩ්‍රාෆ්ට් එක හදාගෙන යනවා. ඉඩම් සංවර්ධන ආඥා පනත සංශෝධනය කරන්න පොඩි සංවිධානය කියන්නේ තාරම සංවිධානයක්. දලත මන්දිරේට පාර දුන්නා. ඒකලන් කවුද? සමහර කියන්න පුළුවන් ඒකලන් කැරලි කරු කියලා. උත්‍රේ දෙගරේරේ ත්‍රස්තවාදී කියලා කියනවා. මම පිළිගන්නේ නැහැ ඒක. දකුණේ අම්මලට තාත්තලට මිය ගිය අයව සමාන දින අවස්ථාව උත්‍රේ අම්මලට ගබා දෙන්න කියලා කියන්න ඕන. මේ රටේ ඉඩම් ටික අනිතාය ඇවිල්ලා අත්පත් කරන්න කලින් අපේ ලංකාවේ මිනිසුන්ට මේ ඉඩම් බෙදා දීම සම්බන්ධව අපිට සැලසුම අපිට මොන හරි අදහසක් තියන්න ඕන කියලා මේ අවස්ථාවක මම ප්‍රකාශ කරනවා. නඩු වලින් 85ක් තියෙන්නේ ඉඩම් නඩු. ඒකෙන් 65ක් තියෙනවා ක්‍රිමිනල් නඩු. ඉඩමක් ඉඳ ගහගත්ත ඒවා මරාගත්ත ඒවා බැනගත්ත ඒවා මේ මාර්ගයේ මේ ඉඩම් සහතිකය ගෙනාවොත් මේකෙන් 104කට මේ ඉඩම් නඩු අඩු කරගත හැකියි. මම අපරාධ නීති පිළිබඳ අවුරුදු 10ක් මහාධිකරණයේ වැඩ කරපු නීතිඥ හැටියට කියනවා කිසිම අවස්ථාවක් CID එක හෝ පොලිසිය හෝ වෙනත් ඕනම කෙනෙක් නඩුවක් නිර්මාණය කරලා ගෙනාවොත් අනිවාර්යෙන් හරස් ප්‍රශ්නවලදී නඩුව කැඩෙනවා. විඩන් නීති ගැනත් එහෙමයි සිවිල් නීති ගැනත් එහෙමයි අපරාධ නීති ගැනත් එහෙමයි. මේ ඉඩම් බලපත්‍ර එහෙම නැත්නම් යම් නොයෙකුත් ක්‍රම හඳුන්වා දෙමින් අපි ජනතාවට ඉඩම් ලබා දීලා තියෙනවා මේ වසර 70ක් වගේ කාලයක් තුළ. එක පැත්තකින් ඒ ලබා දුන්න ඉඩම් සම්බන්ධයෙන් දැන් ගැටලු ගන්නාවක් තියෙනවා. වතුකරයේ අරගත්තොත් ඔබතුමා හොඳට දන්නවා සනීප ආරක්ෂාව පිළිබඳ විශේෂයෙන් වැසිකිලි කැසිකිලි පද්ධතීන් පිළිබඳව අපිට ඇත්තටම සතුටු වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා ඒ සඳහා ඔබතුමාගේ අවධානය යොමු කරන්නයි කියලා මම බොහොම ගෞරවයෙන් ඉල්ලනවා. අපි පොල් බැල නිෂ්පාදනය කරන සුවිශාල කාර්යභාරයක් ඉෂ්ට කරා. අද පොල් මිල වැඩි කියලා මේගොල්ලන් පොල් බෑ අරන් එනවා. නමුත් ඒවට අවශ්‍ය පියවර ගත්තේ නැහැ. සාල වශයෙන් අපනයන අද වැඩි වෙලා තියෙනවා. දේශ විනිමය 2011 සිට 47.3 පසුගිය රජයේ සමයේදී රාජ්‍යංශවල සිදු අක්‍රමිකතාවයන්ට වෝහාරික විගණයක් මගින් සොයා බැලීමට කටයුතු කරන බව අමාත්‍ය බඳුරු ගුණවර්ධන මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. පසුගිය රජයේ සමයේ රාජ්‍යංශයේ බලලම නැහැ. මේ තියෙන ඒවැය කෝටි ප්‍රකෝටි ගණන් අලාභ විඳිමින් විවිධ ජාවාරම් සඳහා තමයි සතුත වෙළඳසැල් ජාලය පාවිච්චි කරලා තියෙන්නේ. ඒක නිසා අපිටත් අලගිය වැලගිය තැන් හොයාගන්න බැරි තත්වයක් ඇති වෙලා අපි විශාල වියදමක් දරලා ව්‍යවහාරික විගණනයක් කරලා හොයාගන්න හදනවා මොකද්ද මේකට වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒ යටතේ මානව සම්පත් කළමනාකරණය දුර්වල වෙලා තියෙනවා. මූල්‍ය තත්වයක් අන්තිමටම දුර්වල වෙලා තිබෙනවා. කෝටි ප්‍රකෝටි ගණන් අලාභ ලබන තත්වය රාජ්‍ය වාණිජ විවිධ නීතිගත සංස්ථාවෙත් වැටුප් ගෙවීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනකොට තමයි අපි මේ බාර අරන් දැන් ඒක වෙනස් ක්‍රමයකට අලුතෙන් නව සභාපතිතුමා යටතේ ගොඩනැගීම කරන්නේ. දැන් තමයි අපි හදන්නේ සතොසට තරඟකාරී වෙන ලෙස රාජ්‍ය වාණිජ විවිධ නීතිගත සංස්ථාවත් ඒ දෙකටම තරඟකාරී වෙන ලෙස කිව්ෂොප් ව්‍යාපාරයක් ගමන් කරවන්න තමයි අපි අදහස් කරන්නේ. මගේ බලාපොරොත්තුව තමයි හැම ග්‍රාම සේවක වසමකම ගමේ තරුණයෙකුට සාධාරණ මිලට ගුණත්වයෙන් ඉහළ භාණ්ඩ අලෙවි කරන්න කිව් ෂොප් එක බැගින් 14025 හදන එක තමයි බලාපොරොත්තු. ආගමට දහමට මුල්තැන ලබා දෙමින් සමාජය තුළ විප්ලවීය වෙනසක් ඇති කළ යුතු බව හිටපු කථානායක කරු ජයසූරිය මහතා පවසනවා. එගම්පහ ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් අඩුවන්නේ සත්‍යන්තේවත් අපේ බෞද්ධයන්ට විහාරස්ථානෙට ගිහිල්ලා ගමේ පන්සලත් සමගේ සම්බන්ධතාවය ඇති කරගෙන විශේෂයෙන්ම තමන්ගේ දරුවෝ හරි මගට යවන්න ඒ ආදර්ශයේ පන්සලෙන් ලබා ගන්න පුළුවන්. අපිට මතකයි අපි පොඩි කාලේ අපි සෑම ප්‍රශ්නයකට අපි ආවේ ගමේ පන්සල. අපේ කාලේ ගෙදරක ප්‍රශ්නයක් ඇති වුණොත් ගමක ප්‍රශ්නයක් ඇති වුණොත් පොලිසි නෙමෙයි ගියේ මුසාවි නෙමෙයි ගියේ ගියේ පන්සලේ නායක හමුදුරු කාව. දැන් නැවතත් මේ සමාජයේ විප්ලවීය වෙනසක් ඇති කිරීම අපි උත්සාහ කළා දින 100 රජයේ තියෙන අවස්ථාවේදී විශේෂයෙන්ම අලුත් සෑම නිකායටම නිත්‍ය බලතල ලබා දෙන කතිකාවතක් ඇති කරන්න එක හදලා තියෙනවා. ඒක ප්‍රමාද වීම නිසා විනය ප්‍රශ්න බොහෝ ඇති වුණා. ඒ වගේම සංගායනාවක් පැවැත්වීම සඳහා අදහස් බොහෝ ගන්නක් ඇති වෙලා තිබුණා. රටේ පවතින වත්මන් තත්ත්වය පිළිබඳ දේශපාලකයන් මෙලෙස අදහස් පළ කළා. විශේෂයෙන්ම අධ්‍යාපනයේ දරුවන්ට අහිමිවෙච්ච කාල පරිච්ඡේදයන් කුමන හෝ කළමනාකාරීත්වයක් මාර්ගෙන් දරුවන්ට ලබා දෙන්නටත් ඒ වගේම දරුවන්ගේ සුරක්ෂිතව ආරක්ෂා කරගන්නටත් අපි කැපවෙනෝ කියන පණිවිඩය අපි ලබා දෙනවා.
ඇත්තම පාසල තුල අපිට මේ දුරස්සභාවය තියාගැනීම එකත් ලේසි නෑනේ. පන්තියක ළමයි 50ක් ඉන්නවා. පන්ති කාමරය තුල පුටු 25ක් තියලා ළමයි 25ක් විතර ගන්න පුළුවන්ද? එහෙම ක්‍රමයක් තියෙනවද? නෑනේ. ඒක එතකොට දෙමව්පියන්ට විශ්වාසයක් නෑ මේ රජය ගන්න ක්‍රියාමාර්ග සම්බන්ධ. පසුගිය වසර පහක කාලයක් යහපාලන ආණ්ඩුව සාර්ව ආර්ථිකයේම කඩාවැට්ටුවා කාබාසිනිය කළා නැති බංග කළා මහබැංකුව මහදවාලේ බිඳලා මේ රටේ කෙරෙහි තිබුණු විශ්වාසය පවා ආයෝජකයන්ගේ නැති කළා ඉතින් ඒකේ ප්‍රතිඵල තමයි අද වෙනකොට අපිට භුක්ති විඳින්න සිද්ධ වෙලා තිබෙන්නේ රජයේ ගොනෝන අවිනිය යම කිරුවේ කියලා මට නම් කියන්න පුළුවන් කමක් නැහැ. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා එහෙම නැත්නම් සෞඛ්‍ය අමාත්‍යතුමිය හිටි පවිත්‍රා වන්නි ආරච්චි මැතිණිය හිතන්නත් ඉස්සෙල්ලා ගිය වර පාර්ලිමේන්තුවේ අවසාන කාලයේදී එතුමා ප්‍රකාශයක් කෙරුවා. මෙන්න මේ පියවරවල ටික අනුගමනය කරන්න. මේ පියවර අනුගමනය කරගත්තොත් අපිට මේ කොරෝනා වසංගතයෙන් බේරෙන්න පුළුවන් කියලා. ඉතින් එන කියන්නේ එතුමා ජනාධිපති වෙලා හිටියත් මේක අනිවාර්යෙන්ම එතුමා ඒ කියපු දේවල් මේ රටේ ක්‍රියාත්මක කරලා පීකර නතර කරන්න කටයුතු කරනවා. आर्थिक पुनर्जीवन हा दारिद्रता जनाधिपति कार्य सहायता बालकाय बैसी भारतीय मे कटिट बहुम योधमय सहयोग लाभदमी ये प्रश्न अवमकिरीम सदा अवश्य कटयुत करगणे आन अपे श्रीलंका इतिहासे आर्थिके स्वर्णमय वेगवत् युगे हितपु आर्थिक संवर्धन यतमाट अद्यकीनो इन सीताने यतमा एलियगण आंड अतुट अविल्ला मेकट नायकत्व ये तरमट मेरटे जनतावट मेरटे दुपत् जनतावट मेरटे संवर्धनेट एक शाक्ति ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදේශනව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරල් කමල් ගුණරත්න මහතාගේ අධීක්ෂණය යටතේ ඓතිහාසික දීගවාපි පුදබිමේ ප්‍රතිසංස්කරණ කටයුතු සිදු කරනු ලබන සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ බටේන් විසින් කැණීම් කටයුතු සිදු කරන අතරතුර ගල් මංජුසාවක් සමග නිදන් වස්තු කිහිපයක් පසුගිය දා සොයා ගැනුණා. එම සොයාගත් ගල් මංජුසාව සහ නිදන් වස්තු වැඩිදුර විමර්ශන සඳහා පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට බහර දීම සිදු වුණා. ගලේ විල බතුරුප්ප ගම්මානයේට මේ දිනවල වනාලී රංචු වශයෙන් පැමිණීම හේතුවෙන් ප්‍රදේශවාසීන් දැඩි අසීරුතාවයකට පත්ව තිබෙනවා. වනාලී ගම්වැදෙමින් ගොවිබිම් රාශියක් විනාශ කරමින් සිය වගාවන්ට හානි කරන බවයි ප්‍රදේශවාසීන් පවසන්නේ. ඉතියෝපියාවේ උතුරු කොටසේ පිහිටි ටයිග්‍රේ ප්‍රදේශයේ යුද කලාපයෙන් ශ්‍රී ලංකිකයින් 38 දෙනෙකු සාර්ථකව ඉවත් කර ගැනීමට හැකි වී ඇති බව විදේශ අමාත්‍යාංශය ඉතියෝපියාවේ එක්සත් ජාතීන්ගේ සංවිධානය සමග සිදු කළ සාකච්ඡාවල ප්‍රතිඵලයක් ලෙස ඉතියෝපියාවේ තානාපති කාර්යාලය මෙම ශ්‍රී ලංකිකයින් පිරිස යුද කලාපයෙන් මුදාගෙන ඇති බවයි ඉතියෝපියාවේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ. ඉතියෝපියාවේ ඇඟලුම් කර්මාන්තයේ නියුතු මෙම සියලුම ශ්‍රී ලංකිකයින් නොබෝදිනකින් ආපසු ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීමට නියමිත බවයි එම නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ. ව්‍යාපාරික පුවතක් වෙතයි දැන් අවධානය. ජනතා හිතවාදී මූල්‍ය සමාගම් අතර ප්‍රමුඛත්වයේ හොබවන වැලිබල් ෆිනෑන්ස් ආයතනය විසින් දිවයිනපුරා රෝහල සඳහා සිදු කරන පරිත්‍යාගයන් බල තවත් පරිත්‍යාගයක් ලෙස කුරුණෑගල ශික්ෂණ රෝහල සඳහා වෙන්ටිලේටර් යන්ත්‍ර දෙකක් පරිත්‍යාග කිරීම ඊයේ දින සිදු කෙරුණා. තවත් වෙන්ටිලේටර් යන්ත්‍ර රැසක් දිවයිනේ අනිකුත් රෝහල සඳහාද ලබා දීමට වැලිබල් ෆිනෑන්ස් ආයතනය තීරණය කර ඇති අතර මෙම ව්‍යාපෘතියේ සමස්ත වියදම රුපියල් මිලියන 10කට අධික වනවා. ඇත්තටම වැල්වල් ෆිනෑන්ස් සමාගම දිවෙනපුරා රෝහල් ගණනාවට මේ පරිත්‍යාග කරනවා. මේ එක්තරා අවස්ථාවක් තමයි අද දින අපි මේ ක්‍රියාත්මක කරන්නේ. මේ වටිනාකම ඇත්තටම මිලියන 10ක් පමණ වෙනවා. දැන්ට අපි මේ රෝහල්ට මැෂින් දෙකක් පරිත්‍යාග කරනවා. ඒ වගේම දිවෙණේ අනිත් රෝහල් වලටත් දැනටත් අපි මේ වගේ දේවල් ක්‍රියාත්මක කරලා තියෙනවා. එම පුවතත් සමගින් සියත සමසහය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන්. අප නැවත ඔබ හමුවන්නේ රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශයත් සමගින්. තවත් තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.